සුබ දවසක් ප්‍රාර්ථනා කරන ඔබට මියුසික් රස හා සමග ඔබ අප එකතු වෙන මොහොතයි මේ. අද දවසේ ඔබට අපි ගෙනාපු තාරකාව කුවේට් රාජ්‍යයෙන් අපේ හිතවතුන් නම් අඳුරනවා මේ ඔහුව දැක්ක ගමන්ම. අනිත් රටවල් වලින් අපේ ආදරණීය ඔබ අද දවසේ පටන් ඔහුව හඳුනගනිවි. අපි පිළිගමු අද මියුසික් රස තුලට මේ සුපිරි තාරකාව. ප්‍රියන්ත දිල්ෂාන් කොහොමද? හොඳයි. සුබ දවසක්. ජයශ්‍රී කියලා ඔබ පිළිගන්නවා. අද දවසේ තව තාරකාවක් අපි එකතු කරගන්න මේ මියුසික් රස තුල ප්‍රථම වතාවට තමයි මේ වැනි තාරකාවක් එකතු කරගන්නේ. ශ්‍රී ලංකාවේ ඉන්න ජනප්‍රිය දක්ෂ රංගන තාරකාවක් අය විනු සිරිවර්ධන කොහොමද? හොඳින් ඉන්නවා. ජයශ්‍රී ඔබට අද දවසේ විනු සහ දිල්ෂාන් එක තමයි අද මියුසික් රස හැදවෙන්නේ. දිල්ෂාන් කියන්නේ නව පරපුරේ ගායන තරුවක්. ඒ වගේම කුවේට් රාජ්‍යයේ මම අඳුරනවා කිව්වේ කුවේට් රාජ්‍යයේ ඔහු ක්ලෑෂ් කියලා සංගීත කණ්ඩායම් පවත්වාගෙන යනවා. ඒ ගැනත් අපි කතා කරනවා සහ දිල්ෂාන්ගේ ඉදිරි තොරතුරු ගැනත් අපි කතා කරනවා අද මියුසික් රස තුලින්. දිල්ෂාන් කොහොමද ජීවිතේ? අපි මුලින්ම අහන්න දේ තමයි මියුසික් රස තුල මේ ওই ප්‍රශ්නේ කොහොමද ජීවිතේ? ජීවිතේ නම් සුන්දරයි. ඉතින් ලංකාවට ඇවිල්ලා දැන් දවස් 20ක් විතර වෙනවා. අපි කොහොම හරි අල්ලගත්තා දිල්ෂාන්. ඔව් ඉතින් විශේෂයෙන්ම මම ලංකාවට ආවේ මේ මගේ ෆස්ට් සෝං එක මේ රිලීස් කරන එක තමයි. ඉතින් ජීවිතේ සුන්දරයි ඒත් එක්කම දැන් මගේ රට ගොඩක් සුන්දරයි අනිත් හැම රටකම වැඩිය මොකද මම ජීවිතේ ගොඩක් ඒ කියන්නේ අවුරුදු සෑහෙන ගාණක් මම පිටරට ජීවත් වෙන්නේ. ඉතින් ඒත් එක්ක ලංකාවට මාසෙකට හරි ආවම යන්න හිතෙන්නේ. ඇත්තටම මේ දැන් හෙට අනිද්දාට යන්න ඕන ඒත් යන්න හිතෙන්නේ නැහැ. කොහොමද මේ ලංකාවේ දැන් ඔබ පිටරටක ඉන්නේ ජීවත් වෙන්නේ ලංකාවේ කොහොමද අද දැන් ගියේ මීට ගොඩක් කාලයකට කලින් අද ලංකාවට ආවම කොහොමද සංගීත වටපිටාව ලංකාවේ තියෙන්නේ? ඇත්තට සංගීත වටපිටාව කිව්වොත් එහෙම දැන් මෙහෙමයි ලංකාවේ නම් සංගීත වටපිටාව ඇත්තම ගොඩක් ටියුනි සහ අලුත් දේවල් සංගීතයට එකතු වෙලා තියෙනවා. ඉතින් අපි පිටරට හිටියත් අපි අලුත් දේවල් අපි හෙට ගන්නවා. ඉතින් මේ සංගීත පැත්තෙන් කියනවා නම් ලොකු වෙනසක් වෙලා තියෙනවා. ඒ කියන්නේ මම හිටියට වැඩිය මම කරපු සංගීතයට වැඩිය දැන් ඒ කියන්නේ සංගීත දියුණු වෙලා දැන් උපරිමයට ඇවිල්ලා තියෙනවා ලංකාවේ මියුසික් කියන එක. ඉතින් ගොඩක් සන්තෝෂයි. අපිත් ඒ දේවල් ලංකාවෙන් එහෙට ගන්නවා අරගෙන අපිත් ඒවත් එක්ක ඉතින් ජීවත් වෙනවා. අද ලංකාවට ඇවිල්ලා අලුතෙන් මියුසික් වීඩියෝ එකක් කරලා අලුත්ම ගීතයක් එළියට දාලා තියෙනවා. කොහොමද මේ ෆීල්ඩ් එකට එන්න ලේසිද? දැන් පිටරටක ඉඳන් ඇවිල්ලා මේ සංගීත ක්ෂේත්‍රයට ඇවිල්ලා මේ ෆීල්ඩ් එක හදාගන්න මේ ෆෑන්ස්ලා හදාගන්න අමාරු නැද්ද? අද ඇත්තටම මෙහෙමයි අද ඒක ටිකක් අමාරුයි. මොකද මේ අපි හිතන තරම් ලේසි නැහැ. ඒ කියන්නේ මේ ෆීල්ඩ් එකේ අර තැනකට එන්න. මොකද මේ ඒ කියන්නේ එන්න කියන්නේ ඉස්සර වගේ නෙමෙයි අපිට දැන් ඒ කියන්නේ නාලිකා ඒ කියන්නේ මේ මාධ්‍ය තියෙනවා ඉස්සරහට යන්න. ඒ වුණාට මාධ්‍ය තිබුණත් අපිට සෑහෙන අමාරුයි ඉස්සරහට යන්න මියුසික් පැත්තේ. මොකද මම විශේෂයෙන්ම මම ලංකාවේ නෙවෙයි ඉන්නේ. ඉතින් මම ඒ වගේ දෙයක් කරනවා නම් අනිවාර්යෙන් මම ලංකාවේ ඉන්න ඕනේ. පිටරටක ඉඳන් ඒ වගේ දෙයක් කරන්න ගොඩක් අමාරු. ඒක තමයි මම මෙතන මේ කියන්නේ. මම ලංකාවේ හිටියනම් මට ඒක පොඩ්ඩක් ලේසි වෙන්න පුළුවන්. අර මම ගොඩක් කල් ලංකාවේ හිටියේ නැති හින්දා මේ වටාපිටාව මියුසික් පිළිබඳ අර ඒ කියන්නේ අලුත් දේවල් එක්ක මම මූ නැති හින්දා පොඩ්ඩක් විතර අමාරුයි. ඒත් ඉතින් මට හැකි පමණින් මගේ සෝන් එක මම රිලීස් කරා දැන් ඉතින් ඒක හැමතැනම ප්ලේ වෙනවා සතුටුයි. මේ අපි කියවනේ අද ඉන්න සුපිරි තාරකාවක් කියලා විනු. කොහොමද ජීවිතේ හොඳින් ගෙවෙනවා. විනු ගැන මොනවද අපිට දැනගන්න තියෙන අලුත්ම ලේටස්ට්ම තොරතුරු ටික මොනවද මේ දවස්වල? මේ දවස්වල මගේ ටෙලි නාට්‍යයක් විකාශනය වෙනවා. ඉතින් ඊට අමතරව සිනමාවටත් දායක වුණා මගේ ප්‍රථම සිනමාව. ඉතින් ඇහැලේ ඔව් වෙනස්ම චරිතයක් සහ ඓතිහාසික චිත්‍රපටයක්. ඉතින් ඒකේ රූපගත කිරීම එක තමයි මේ දවස්වල එකතු වෙලා ඉන්නේ. හරි විනු ගැනත් කතා කරන්න තියෙන තව වැඩි විස්තර ඒ වගේම අපේ දිල්ෂාන් එකත් අපි කතා කරන්න ඕන ඉස්සරහට. මම කැමතියි දිල්ෂාන් එක්කන ආවේ ඔබට රසබර ගීත තිල්න කරන්න දිල්ෂාන්ගේ හඬ. අපි පළවෙනි මොනක් හරි ගීතයක් ගායනා කරමු. අනිවාර්යෙන් පළවෙනියට මම ගායනා කරන්නම් මගේ අලුත්ම ගීතේ. දැන් කුවේට් එකේ කට්ටියට නම් සහ ලෝකේ හැමෝටම තිලන කරමු අද ස්ට්‍රීටින්. ඔව් අනිවාර්යෙන් ලයිව් ඉතින් මම ෆස්ට් ටයිම් තමයි මේ සින්දුව කියන්නේ දැන් මෙහෙම. පොඩි කොටසක් කියමු දිල්ෂාන්. පොඩි කොටසක් කියමු. සුපුරුදු සෙනෙහස දුරක ගිහිල්ලා නුපුරුදු තනිකම හිතට ඇවිල්ලා මට වද දෙනවා මතකය විදින් නුබවම ඕනෙමලු නුබ යනියෝනෙමලු සෙවරැල්ලම වාගේලු සුපුරුදු සෙනෙහස දුරක ගිහිල්ලා
නුඹ හිතට ඇවිල්ලා මට වද දෙනවා මතකය විදින් නුඹවම ඕනෙමලු නුඹ යලියෝනෙමලු ඔබ නැවතත් එකතු වෙයි සිග්නල් මියුසික් රස සමග මේ දිල්ෂාන් අපි යාළුවා හඳුන්වලා දෙමු අපේ ගිටාර් ප්ලේ කරන. ඔව් ඇත්තටම යාළුවා ගැන කියන්න ඕන ලංකාවේ අංක එකේ සංගීත ගණනායම සහරා සංගීත ගණනාවේ ලීඩ් ගිටාර් වාදකයා සියන්ත ඉතින් මගේ අරියාද මිත්‍රෙක් ඉතින් මගෙත් එක්ක අද එකතු වුණා අනිවාර්යෙන් ඔව් මොකද මම ලංකාවට එද්දි ඒ කියන්නේ මම ලංකාවට එද්දි මට අමුතුවෙන් කට්ටිය හොයන්න බෑ මොකද මට ඒ කියන්නේ දැන් කන්ටැක්ට්ස් අඩුයිනේ ලංකාවේ බෑන්ඩ් වල ඉතින් මේ මගෙත් එක්ක හැම වෙලාවෙම කතා බහ කරන හොඳ හදවතක් තියෙන හොඳ දක්ෂයෙක් ඒකින්ද අද මගෙත් එක්ක එකතු වුණා අද දවසේ ඔබට අපි මතක් කරන අපි ඇදිරි සංකල්පයෙන් එළියට ඇවිල්ලා තමයි වැඩසටහන ඔබට ගෙනෙන්නේ. ඉතින් මේ අද අපිට ඔබට මතක් කරලා අපි මීගමු වෙරළවීරය තමයි අද මේ වැඩසටහන ගෙනෙන්නේ. දිල්ෂාන් මියුසික් වීඩියෝ එක ගැන අපි වැඩිපුර ටිකක් කතා කරන්නට අවශ්‍යයි. ඔබේ මියුසික් වීඩියෝ එක ගැන. ටික වෙනස්ම සංකල්පයක්. ඔව් විනුත් ඒකේ රංගනයේ දෙන අපි දෙන්නත් එක්කම කතා කරන්න කැමතියි. මේ කොහොමද මියුසික් වීඩියෝ එක හැදෙන්නේ? ඇත්තට මේක මෙහෙමයි මේ මියුසික් වීඩියෝ එක කන්සෙප්ට් එක ගැන කතා කරොත් ඒක මගේ ඔළුවේ තිබ්බ දෙයක්. එතකොට ওই සින්දුවේ ලිරික්ස් වල ඉඳන් මියුසික් සහ ඔය වීඩියෝ එකට එනකන් ඕක මගේ ඔළුවේ තිබ්බ දෙයක්. ඉතින් මුලින්ම කියන්න ඕන මගේ සින්දුව පද රචනා කරේ ජගත් පෙරේරා. ඉතින් ලංකාවේ ගීත පද රචකයෙක්. ඒත් එකම සංගීතවත් කරේ මම ගොඩක් ආදරය කරන සහ මම ගොඩක් ගරු කරන ෆ්ලෑෂ්බැක් නායක රොෂාන් අයියා. ඉතින් ගායනා කරා මම දැන් රොෂාන් අයියට උනත් මම කීවේ රොෂාන් අයියා මට මේ මෙලඩි එක මෙහෙම වෙන්න ඕන. එතකොට මම ජගත්තත් කිව්වේ එහෙම ජගත් මේ ලිරික්ස් ටික මට මේ විදිහට ලියලා දෙන්න මෙහෙමයි කියලා. ඉතින් මං හිතන්නේ මේ දෙක හොඳට සංකලනය වුණා මියුසික් සහ ලිරික්ස් කියන එක සහ මම සිං කරා මියුසික් වීඩියෝ එක ඊට පස්සේ හොඳටම වෙච්චලා. ඊට පස්සේ ඉතින් මියුසික් වීඩියෝ එක උනත් මියුසික් වීඩියෝ එක කරේ අජන්ත ඒකනායක. ඉතින් ඊට පස්සේ අජන්ත ඒකනායකත් එක්ක කතා කරද්දී ඒ කියන්නේ දැන් මියුසික් වීඩියෝ එකට දැන් ගර්ල් කෙනෙක් ඕන දැන් මේ ලව් ස්ටෝරි එකක්නේ. ඉතින් මගේ ඔළුවේ තිබ්බේ විනුව. ඉතින් මං අජන්තට කිව්වා විනුව මෙහෙම අපි මේකට විනුව ගමු කියලා. ඉතින් අජන්ත කතා කරලා කොහොම හරි විනුව සෙට් අපි මේකට සම්බන්ධ කරගත්තා. ඉතින් අපි විනුව කියන පොඩ්ඩක් අහමු. විනුව දැන් මේ අර වෙන මියුසික් වීඩියෝස් වල මේවා ගොඩක් අඬනවානේ. දැන් මේක එකටම කතා කරද්දිත් කිව්වා මේ ඇඬීම පොඩ්ඩක් අඩුයි කියලා. ඇඬීම අඩුයි සාමාන්‍යයෙන් මියුසික් වීඩියෝස් වලත් ගත්තාම තියෙන විරහවනේ. ඉතින් අර මේකෙදි එහෙම විරහාවක් කියලා දෙයක් නැහැ ඉතින්. මේක අඬනවා ටික අඩුයි. අඬනවා ටිකක් අඩුයි. කොහොමද මේ විනුව මේකට සම්බන්ධ වෙන්නේ සහ දිල්ෂාන්ගෙන් කොහොමද ලැබුණු සපෝට් එක? දිල්ෂාන් මං හිතන්නේ ඇත්තට ලොකු සපෝට් එකක් දුන්නා. එයාට සාමාන්‍ය ඇක්ටිං පැත්ත ගැන නැහැ අවබෝධයක්. ඉතින් ඒ වුණාට එයා වීඩියෝ එකට ලොකු සාධාරණයක් කරලා තිබ්බා කියලා බලන්න පුළුවන් වීඩියෝ එක දැක්කම. ඒ වීඩියෝ එක අපේ ප්‍රේක්ෂකයෝ හොඳ නර්බල තියෙනවා දැන්. එතකොට අපේ මියුසික් රස තුලින් අද දවසේ අපේ ප්‍රේක්ෂකයන් ලබා දෙන ඒ වගේම මියුසික් අන්ලිමිටඩ් තුලිනුත් අපි මියුසික් වීඩියෝ එක රිලීස් කරා මේ දිල්ෂාන් වාගේ. ඉතින් මේ මං කැමති තව ටිකක් දැනගන්න මියුසික් වීඩියෝ එකට කොහොමද කොහේ ලොකේෂන්ද තෝරගත්තේ? ඔබට අලුත් අත්දැකීමක් මේක. ශ්‍රී ලංකාවේ ඔබ කරන පළවෙනි මියුසික් වීඩියෝ. මේක මගේ පළවෙනි සින්දුව සහ මම පළවෙනි වතාවට කියන්නේ ෆස්ට් ටයිම් තමයි මම කැමරාවත් ඉස්සරහ ගිහින් රංගනයේ යෙදුනේ. ඉතින් මොකද අපි මියුසිකල් අපි ෂෝස් වල ඉද්දී ඕන තරම් කැමරාවල ෆේස් කරාට දැන් මේක අමුතුම අත්දැකීමක්. ඉතින් මට විනු ගොඩක් සපෝට් එකක් දුන්නා ඒකට. තෑන්ක් කරමු ප්‍රේමයා. තෑන්ක් යූ. ඒ සපෝට් එකත් එක්ක මම මට පුළුවන් හැටියට කරා. ඩිරෙක්ටර්ට වඩා ලොකු සපෝට් එකක් දුන්නාද විනු? ඒ කියන්නේ මෙහෙමයි දැන් මෙයා මගෙත් එක්ක ඇඩ් කරේ. ඉතින් අර ගොඩක් වෙලාවට දැන් දෙන්නේ දෙන්න සම්බන්ධය වැදගත් වෙනානේ ඉතින්. වැදගත් වෙනවා. ඉතින් අපි අතර ඒක තිබ්බා. ඉතින් විනු හොඳ සපෝට් එකක් දුන්නා. කතා බහ කරලා මෙහෙම කරමු කියලා ඉදිරියට කරා. ඉතින් ලොකු කාලයක් මං හිතන්නේ ඒ වෙනුවෙන් අපිට අපතේ යවන්න තරම් දෙයක් උනේ නැහැ. ඉතින් හොඳට වැඩි කරනා නේද? අපිට ලොකු කාලයක් ගියේ නැහැ ඒකට. ඇත්තටම ඉතින් අජන්ත ඒකනායකත් මම මේ වෙලාවේ දීපත් කරන්න ඕන. මගේ වීඩියෝ එක හොඳටම කරා. එහෙමනේ. හොඳටම කරා. ඒ කියන්නේ අපේ ඔළුවේ තිබ්බ දේවල් වලට වැඩි යමක් එයා කරා. අජන්ත ගත්තා. ඔව්. ඉතින් අජන්ත ඒකනායක කියන්නේ ලංකාවේ ගොඩක් වීඩියෝ රිලීස් කරලා තියෙනවා. ඉතින් මේ වෙලාව අවස්ථාවක් කරගන්න එයාට තෑන්ක් කියලා කියන්න. මේ ඉතින් වීඩියෝ එක ගැන කතා කරොත් අපි වීඩියෝ එක අපේ ලොකේෂන් උනේ නුවරඑළිය. නුවරඑළිය හා ඒ අවට. ඉතින් නුවර
එළියේ දැන් මොකද ඔය වීඩියෝ එකේ හරියට දැන් සින්දු අහද්දි ඔය වීඩියෝ එක බලද්දි ඔතන තියෙනවා මේ ගර්ල් ඒ බෝයිව දාලා යනවා. ඒ කියන්නේ පිට රටකට යනවා. ඉතින් එතකොට අපිට මේ පිට රට කියන දේ අර ඒ කියන්නේ පිට රටක යා ජීවත් වෙන දේ අපිට අඟවන්න ලංකාවේ තියෙන හොඳම තැනක් තමයි නුවරඑළිය කියන්නේ. ඉතින් ඒ අර සින්දුවට ඕන ලොකේෂන් අර මේ වීඩියෝ ප්‍රොඩක්ෂන් එක එයාලා කලින් ගිහිල්ලා හොයාගෙන වැඩේ හොඳට කරා. ඉතින් ඔහොම තමයි අකුණේ. දවසින් කරා වීඩියෝ එක නේද? දවසින් කරා. ලොකු වැඩක් දවසින් කරලා තියෙනවා. විනු මේ කොහොමද අද කාලේ මියුසික් වීඩියෝස් බිහි වෙනවා වැඩි සහ ඔබ ගොඩක් මියුසික් වීඩියෝස් වල ඉන්නවා අපි දකිනවා. කොහොමද මේ හිතනවාද අලුත් රංගන ශිල්පිනියෙක්ට ඉස්සරහට එන මියුසික් වීඩියෝ බලපානවා කියලා? ඇත්තටම ගොඩක් සමහර අය ඉන්නවා මියුසික් වීඩියෝ හරහා රංගනයට එකතු වෙන අය. ඉතින් මම රංගනයෙන් තමයි මාව ගොඩක් අය අඳුරගත්තේ. ඒ හරහා තමයි දැන් මියුසික් වීඩියෝස් වලට එකතු වෙන්නේ. ඉතින් මියුසික් වීඩියෝස් ගැන කිව්වොත් මම හිතන්නේ දවසින් දවස වගේ ගොඩක් අලුත් දේවල් බිහි වෙනවා. ඉතින් ඒ අතරින් මම ඇත්තටම මියුසික් වීඩියෝස් වල ඉන්නවා ගොඩක්. නමුත් තෝරගන්නකොට ගොඩක් තෝර බේරගෙන තමයි වැඩ කටයුතු කරන්නේ මම හැම දෙයකදීම. ඉතින් ඊළඟ මගේ ප්‍රශ්න වෙන්නේ ගියේ ඒක තමයි. දැන් මේ මියුසික් වීඩියෝස් ගොඩක් එනවානේ. ඒක මේ ඔක්කොම එක වගේ. දැන් විනු මේ තෝර ගැනීමක් කරනවාද කියන අහන්න තමයි මම ඉස්සර ඒකට උත්තරේ දුන්නා. කොහොමද මේ අලුත් චිත්‍රපටිය මේ රංගන කටයුතු? චිත්‍රපටිය ගැන කතා කරොත් චිත්‍රපටියත් මං හිතන්නේ මට මීට කලින් චිත්‍රපටි ගණනාවක් ආවා. නමුත් මගේ බලාපොරොත්තුව සහ ආසාවක් තමයි තිබ්බේ ඓතිහාසික චිත්‍රපටයක සම්බන්ධ වෙන්නේ. ඒකත් එක්ක ලැබුණු ආරාධනාව හරහා ඉතින් මං ඉතාමත් ආසාවෙන් කැමැත්තෙන් බාරගත්තා. ඉතින් මේ දවස්වල ඒක රංගන කටයුතු වල යෙදিলা ඉන්නවා. කොහොමද මේ ජ්‍යෙෂ්ඨ රංගන ශිල්පීන් ලැබුණු සහයෝගය? ඒගොල්ලොන්ගෙන් ලොකු සහයෝගයක් ලැබෙනවා. ඇත්තටම මගේ ටෙලි නාට්‍යවල වුණත් මගේ රංගනයේ පැත්තේ මට යමක් කරන්න හැකියාව ලැබුණේ ඒගොල්ලොන්ගෙන් ලැබුණ දායකත්වය නිසාමයි. ඉතින් මම හිතන්නේ චිත්‍රපටිය තුලත් මට ලොකු දායකත්වයක් ලැබෙනවා එයාලගෙන්. මේ දිල්ෂාන් කැමතිම ඔබට වඩා ජ්‍යෙෂ්ඨ නැත්නම් ලංකාවේ අද නමක් තියාගෙන ඉන්න ගායකයෙක් කවුද? රොෂාන් ෆර්නෑන්ඩස්. ඒකම එකෙන්ම කියනවා. හේතුව මොකද්ද? හේතුව ඇත්තට මෙහෙමයි රොෂාන් ෆර්නෑන්ඩෝ කියන කෙනා ඒ කියන්නේ පුද්ගලයා තින් මනුස්සකම දන්න හොඳ මිනිස්සෙක්. ඒත් එකම අනුන්ට උදව් කරන්න කැමති සහ අනුන්ට උදව් කරන පුද්ගලයෙක්. ඒත් එකම වැරදි දේවල් සහ අඩුපාඩු කියලා දෙන පුද්ගලයෙක්. ඒක තියාගෙන ඉන්න. ඉතින් මම වැඩ කරා මට රොෂාන් අයියා ගොඩක් ඉතින් රොෂාන් අයියා හැමදාම කියනවා වගේ තමයි රොෂාන් අයියා මට කිව්වේ මල්ලි අපි කෙලින්නම් අපේ කොන්ද කෙලින්නම් අපි කෙලින් වැඩ කරනවා නම් අපිට හරියනවා. ඉතින් ඕක තමයි මම කියන්නේ මියුසික් ෆීල්ඩ් එකේ ඉන්න කෙනෙක් හැටියට. ඉතින් ඒ දේ තමයි ඇත්තටම වෙන්න ඕනේ. ඒ කතාවේ ඇත්ත. මේ රොෂාන්ට ෆ්ලෑෂ් බෑක් තියෙනා වගේම දිල්ෂාන්ට තියෙන ෆ්ලෑෂ්. ඔව්. අපි කියමු ඒ සංගීත කණ්ඩායම. ඔව්. ඉතින් ෆ්ලෑෂ් කියන්නේ කොහොමද බිහි වුනේ? ඒ ගැන කතා මෙහෙමයි. ෆ්ලෑෂ් කියන්නේ අපේ මගේ බෑන්ඩ් එකට ෆ්ලෑෂ් කියන බෑන්ඩ් එකට අවුරුදු 2කමාරයි දැන්. එතකොට සංගීත කණ්ඩායමේ මගේ සමාජිකයන් සියලු දෙනාම ලංකාවේ අර හොඳයි සහ සුපිරි කියන සංගීත කණ්ඩායම් වල ප්ලේ කරපු විදේශගත වුණු ඔව් ඒ විදේශගත වුණු කියන්නේ සමහරක් කට්ටිය මා විසින් මගේ අඳුරුන් ඒ කියන්නේ මගේ යාළුවෝ මං ගෙන්න ගත්තා. අනික් කට්ටිය අපි කුවෙට් එකේදීම අපිට හම්බුණා. ඉතින් ෆ්ලෑෂ් පටන් ගෙන අවුරුදු 2කමාරක් වෙනකොට අපි මම කුවෙට් දේශයේ ඒ කියන්නේ කුවෙට් වල මියුසික් කරන්න පටන් ගන්න අවුරුදු 6ක් වෙනවා. ඉතින් අපි වෙන බෑන්ඩ් වල ප්ලේ කරා. ඉතින් ප්‍රශ්න පොඩි ප්‍රශ්න වුණා. ඉතින් අපි අන්තිමේට ගහපු ප්ලේ කරපු සංගීත කණ්ඩායම තමයි ඔය ෆ්ලෑෂ් හැටියට එළියට ආවේ. මොකද අපිට එතනින් ලොකු අසාධාරණකම් වුණා. ඒකින්ද අපි කට්ටියම එළියට ඇවිල්ලා ඉතින් මේ මට සංගීත කණ්ඩායම අපේ සමාජික සියලු දෙනාම කියලා දිල්ෂාන් ඔයා බෑන්ඩ් එක අරගෙන කරන්න. මෙහෙමයි කියලා අනිත් එක මම තමයි බෑන්ඩ් එකේ පොඩිම එක්කෙනා. ඉතින් හොඳ ඒත් එයාලා මං ගැන ලොකු විශ්වාසයක් තිබ්බා. ඉතින් බෑන්ඩ් එකේ සමාජිකයන් ගැන කියනවා නම් විශේෂයෙන්ම රංග මොහන් වගේ බේස් ගිටාර් වාදක ශිල්පියා මට මෙනොසුළු සහයෝගයක් දෙනවා. ඒත් එක්කම කීබෝඩ් වාදනයෙන් ගීත් සුරංග ඒත් එක්කම ඩ්‍රම්ස් වාදනයෙන් තුෂාර අයියා එකතු වෙනවා. ඉතින් එයාත් ඒ වගේ තමයි. ඒ තමයි බෑන්ඩ් එකේ කරදරකාරයා. මොකද මම ඔෆිස් එකේ මං වැඩ ඔන්න කෝල් එකක් මට දීලා කියනවා මල්ලි අද ප්‍රැක්ටිස් නැද්ද? මල්ලි අද ප්‍රැක්ටිස් නැද්ද? මං කියනවා අයියා අද ප්‍රැක්ටිස්. බැරි වෙලාවකින් මෙහෙම අපිට දැන් සමහරක් දවස්වල අපිට හැමදාම ප්‍රැක්ටිස් කරන්න බැරි වෙනවා. මොකද එක දැන් ඔෆිස් වල පරක්කු වෙනවා මෙහෙමින්ද. එතකොට එයා තමයි මට බයින එකම එක්කෙනා ආයි ප්‍රැක්ටිස් කරන්න. ඔව් ඒ බයින එක මට මාර හැපි. මොකද ඒ කියන්නේ එයාට බෑන්ඩ් එක ගැන ඒ තරම් හැක්කුමක් තියෙනවා උනන්දුවක් තියෙනවා. ඉතින් ඒත් එක්කම ලීඩ් ගිටාර් වාදක ශිල්පියා ලසන්ත ප්‍රියදර්ශන ලංකාවේ ප්‍රසිද්ධ නාලිකාවක වාදනයෙන් සහාය වුණා මගේ හිතවතා.
ඒත් එකම ඔක්ටපෑඩ් වාදනයෙන් ඉන්දික ජයසිංහ රිද්ම් ගිටාර් වාදක ශිල්පියා ගැන පොඩ්ඩක් මතක් කරන්න ඕන මේ සින්දුව දැන් ඔය සුපුරුදු සෙනෙහස ඔය තැනට එන්න මාව පිටිපස්සේ ඉඳන් තල්ලු කරේ මගේ රිද්ම් ගිටාර් වාදක ශිල්පියා සංක රංගන ලක්මාල් ඉතින් එයාව සිහිපත් කරනවා ඒත් එක්කම මගේ ගායනයේ පැත්තෙන් අපේ සංගීත කණ්ඩායමේ වෙස්ටර්න් සිංගර් නුවන් අයියා නුවන් එඩ්රියන් පෙරේරා ඉතින් එයා ගැන කතා කරද්දි කියන්න ඕන මොකද මේ අර ඉංග්ලිෂ් ඒ කියන්නේ වෙස්ටර්න් කියන දේ මිනිස්සුන්ට හරියටම අපි නිකන් අර ඔරිජිනල් වෙස්ටර්න් බෑන්ඩ් එකක් කොහොමද සිං කරන්නේ ඉතින් ආන්නේ එහා සමානව ලොකු දක්ෂකමක් තියෙන කෙනෙක් තමයි ඉතින් මට හම්බුන ලොකු සම්පතක් ඒත් එක්කම මගෙත් එක්ක සාහයට බෑන්ඩ් එකේ සිං කරන වසන්ත ඉතින් අපි කට්ටිය එකතු වෙලා තමයි මේ දේ කරගෙන යන්නේ ඉතින් එයාලගෙන් මට ලොකු සහායක් හම්බ වෙනවා කුවේට් වල නම් ෆ්ලෑෂ් ගොඩක් ජනප්‍රියයි අනිවාර්යයෙන් අනිත් විදේශ රටවල් වල තාරාධනාවත් ඔබේ සංගීත කණ්ඩායම යනවද ඔව් අනිවාර්යෙන් යනවා ඉතින් මට මගේ හිතවතෙක් අපිට කොරියා ටුවර් එකකට කතා කරා ඉතින් ඒක තාම පෙන්ඩින් එකේ තියෙනවා ඒත් එක්කම ඒ විතරක් නෙමෙයි මම මේ වෙලාවේ ඒක සිහිපත් කරන්න ඕන ලංකාවේ අර මෙගා කියන ගණයේ සංගීත ප්‍රසංගයකට අර්ථාවත්නා ගිය අවුරුද්දේ ඔක්තෝබර් වල ප්‍රසිද්ධ නාලිකාවකින් ඉතින් අපේ අවාසනාවට අපිට ඒ ගන්න බැරි වුණා මොකද මේ ඔක්කොම කන්ෆර්ම් කරලා තියෙද්දි අපේ බේස් ගිටාර වාදක ශිල්පියා සහ අපේ ඔක්ටපෑඩ් වාදක ශිල්පියාගේ නිවාඩු ප්‍රශ්නයක් මතුවුණා ඉතින් ඒකින් අපිට එන්න බැරුණා ඉතින් ඒක අපි අපේ සංගීත කණ්ඩායමට කරගත්ත ලොකු පාඩුවක් ඉතින් අපිට එදා එන්න පුළුවන් වුණා නම් ෆ්ලෑෂ් කියන නම ලංකාවේ ජනප්‍රියයි ඉතින් ඒක අවාසනාව වුණා කරන්නේ දැන් මේ ෆ්ලෑෂ් කුවේට් වලින් ඇවිල්ලා ලංකාවට ඇවිල්ලා ෆ්ලෑෂ් කියලා ලංකාව පුරා ප්‍රචලිත වෙන්න බලාපොරොත්තුවක් නැද්ද මෙහෙමයි තියෙනවා දැන් ඇත්තටම මෙහෙමයි කුවේට් එකේ සංගීත කණ්ඩායමක් හරියට කරන්න හරි අමාරුයි මම හිතන්නේ ඒ දේ කරනවා මොකද ඒක තමයි මගේ සමාජික මගෙත් එක්ක ඉන්නේ. ඉතින් මේ දැන් සංගීත කණ්ඩායම ගොඩක් තියෙනවානේ කුවේට් එකේ තිබ්බට ඉතින් අර සංගීතය ඒ විදිහට දෙන්නේ සංගීත උතනින් අතලොස්සයි. සංගීත කණ්ඩායම 10ක් තිබ්බ එකක් හා දෙකක් තමයි අර මියුසික් කියන දේ හරියටම අපේ මේ අසන්නන්ට ලැබෙන්න සලස්සන්නේ. අනිත් ඒවා නිකන් අර නමට සංගීතේ සපේනවා වගේ තමයි තියෙන්නේ. ඉතින් දැන් මේ මට අහපු ප්‍රශ්නේ තමයි දුන්නා ඔයා මේ ලංකාවේ ෆ්ලෑෂ් සංගීත කණ්ඩායම් ප්‍රචලිත කරන්න බලාපොරොත්තුවක් තියෙනවා. ඒ කියන්නේ දැන් අපි මෙච්චර මහන්සි වෙන එකේ ප්‍රතිඵලය තමයි එතන. අපිත් දැන් පිට රටවලින් ලංකාවට සංගීත කණ්ඩායම් ඇවිල්ලා අද ලංකාවේ අග්‍රගණීය සංගීත කණ්ඩායම් වෙලා තියෙනවා. ඉතින් අපිත් ඒ තැනට එන්න try කරනවා වැඩි ඈතක නෑ ලබන අවුරුද්දේ වගේ. අපි අර සුබ ප්‍රාර්ථනෙත් එක්ක හිතේ තියාගෙන අපි පුංචි විරාමයකට යනවා. ඔබට මතක් කරනවා රැඳී ඉන්න කියලා මේ මියුසික් රස ඔබේ ආදරණීය වැඩසටහන. මසු නැහැ කියා මා මිලිඳුයි කියා කිවා මට තව මතකයි ඒවා රන් මසු නැහැ කියා මා මිලිඳුයි කියා කිවා මට තව මතකයි ඒවා ඔබ නැවතත් එකතු සිටින්නේ මියුසික් රස සමග දිල්ෂාන් මේ දැන් ඔය පිටරට සංගීත කණ්ඩායම් කරන එක ඉතර ලේසි පහසු කාර්යයක් නෙමෙයිනේ කැපිලි කෙටිලි ගොඩක් තියෙනවා අනිවාර්යයෙන් අපි කියන්නේ අපේ ප්‍රේක්ෂකයෝ හිතන්නේ එන ලේසි ඇති කියලා නෙමෙයි මේ ලංකාවේ කරනවට වඩා පිටරට කරන එක තවත් ලේසි ඇති එහෙම හිතන්නේ ඒක ගොඩක් කියමු ඇත්තටම මෙහෙමයි ලංකාවේ සංගීත කණ්ඩායම කරන එක මට නම් ඊසි එතන ගියාට දෙයක් නෑ මොකද දැන් මම කුවේට් එකේ මම සංගීත කණ්ඩායම් සහ මගේ සංගීත කණ්ඩායම් මම කරන්න අරන් අවුරුදු 2කමාරක් වෙනවා. ඉතින් ඒ අවුරුදු 2කමාර ඇතුළත වුණ සිදුවීම් ගත්තාම ඇත්තටම අර සංගීත කණ්ඩායම අර එපා කරවන මට්ටම තියෙන. ඉතින් ඔතෙන්ට එනකන් එනවා. ඉතින් මට නම් එහෙම වෙන්නේ. අනික මට හොඳ
සමාජික පිරිසක් ඉන්නවා. ඉතින් ඒකින්ද මම තැනකදී වැටුණත් මගේ පස්සෙන් ඉන්න මගේ ඉතුරු 8 දෙනාම නෑ දිල්ෂාන් අපි මෙහෙම කරමු අවුලක් නෑ. ඉතින් ඒ තැන ඉන්නවා මට ඒක ගොඩක් හැපි. ඉතින් කැපිලි කෙට්ලි ගත්තාම ඉතින් ෆ්ලෑෂ් කියන සංගීත කණ්ඩායම අද කුවේට් එකේ අංක 1. ඉතින් ඒක මම නෙවෙයි මගේ රසිකයෝ සහ කුවේට් එකේ ප්‍රබලම තැන කුවේට් තානාධිපති කාර්යාලයේ අපි සමීප අතුරක් අපි එහෙම සමීපව අපි අතුරු කරනවා. ඉතින් මේ එතනින් සහ අපි ලංකාවේ භාගයකට වැඩි ආටිස්ට්ලා කුවේට් ඇවිල්ලා තියෙනවා. ඉතින් අපි එයාලට ප්ලේ කරලා තියෙනවා. ඒ හැම එක්කනාගම කමෙන්ට් එක උනේ මේ කෝල් එක උතේනවා. ඒ තරම් ප්‍රේක්ෂක විචාර කුවේට් වලින් ඉඳන් කොහෙද කෝල් එක. ඉතින් මේ ගොඩක් ආටිස්ට්ලා ඇවිල්ලා තියෙනවා ලංකාවේ භාගයක්. ඒතරේ හැම ඒ කිසිම ආටිස්ට් කෙනෙක් අපිට කවදාවත් ඇඟිල්ල දික් කරලා මල්ලි මෙහෙමයි කියන නෑ. හැමෝම ස්ටේජ් එකකින් පාතර බහින්න මල්ලි අපි ලංකාවේ සංගීත කණ්ඩායමක් එක්ක සංගීත සම්දානයකට සහභාගී වුණා වගේ තමයි අපිට දැනෙන්නේ. ඔයාලා මෙහෙ නෙවෙයි ඉන්න තිබ්බේ කුවේට් ලංකාවේ කියන දේ. ඒකම මතක් කරගන්න සම්ප්ලව සංගීත කණ්ඩායමේ නීල් අයියා සහ නෙල්සන් අයියා දෙන්නම ආවා. ඉතින් අපි සංගීත ප්ලේ කරේ අපි තමයි බෑන්ඩ් එක. ඉතින් ඒ දෙන්නත් එහෙම තමයි ඇයි මල්ලි ඔයාලා මෙහෙට වෙලා ඉන්නේ. ඔයාලා ලංකාවට ආවොත් මට ඉතින් ඒ දෙන්නා කියපු ඒ වචන අනිත් හැමෝටම කියවට වැඩිය ගොඩක් සතුටුයි. මොකද ලංකාවේ පැරණිම සංගීත කණ්ඩායම පවත්වාගෙන ලංකාවේ ජනප්‍රියම සංගීත කණ්ඩායම අදටත් පවත්වාගෙන යන. ඔව් ඉතින් නීල් අයියාගේ නෙල්සන් අයියාගේ ඒ වර්ඩ් එක මාව මාර විදිහට මාව මේ අර මාව සමහරක් තැන්වල මාව වැටෙන අවස්ථාවලදී ඒ වර්ඩ් එක මට සෑහෙන මේ ඒ කියන්නේ හිතට දැනෙනවා. මොකද නෑ මං වැටෙන්නේ නෑ මට මේ දේ කරන්න පුළුවන්. මොකද මේ දෙන්න මට මෙහෙම කීවයි කියන එක. ඒ කියන්නේ එයාලා සංගීතය පිළිබඳ හැමදේම දන්න සහ ලංකාවේ හැමෝම පිළිගත්ත දෙන්නෙක්. ඉතින් ඒ දෙන්න කියනවා නම් මල්ලි ඔයාලා ලංකාවේ ඇවිල්ලා මෙහෙම සංගීත කණ්ඩායම පවත්වාගෙන යන්න ඔයාලට හොඳයි කියන. ඉතින් ඒ කියන්නේ අපේ අඩුපාඩු තියෙනවා කාගෙත්. ඉතින් අර දැන් අර ප්ලේ කරන සංගීත කණ්ඩායම එක්ක ඉතින් අපිට මූව් වෙන්න පුළුවන් ලංකාවේ හොඳ සංගීත කණ්ඩායම කියන කට්ටියත් එක්ක. මේ අර නෙල්සන් වාස් කියන චරිතය මතක් කරපු හින්දා ඔබට අපි මතක් කරන්නේ නෙල්සන් වාස් කියන ඒ අද්විතීය ගායන ශිල්පියා සහ නිවේදන ශිල්පියා සංගීත කණ්ඩායම මෙහෙවපු අද තත් සම්ප්‍රදාය සංගීත කණ්ඩායම ඉන්නේ නියාමක ගායන ශිල්පියා අද වෙනකොට පොඩ්ඩක් හදිසි අනුතරකට ලක් වෙලා ඉන්න. අපි මියුසික් රස තුලින් ඔහුට ඉක්මන් සුවය ප්‍රාර්ථනා කරනවා මේ මොහොතේ. මේ මතක් කරපු හින්දා ඒක ගොඩක් හොඳයි. මේ ඔයා මතක් කරපු එක අපිට නෑ අනිවාර්යෙන් ඉතින් අපි ස්ලෑෂ් සංගීත කණ්ඩායම ඇතුළු සියලු දෙනාම ඉක්මන් සුවය ප්‍රාර්ථනා කරනවා. නෙල්සන් වාස් අයියාට ඉතින් ඒ හදිස්සි වුණ අනතුරත් එක්ක සුවේ ප්‍රාර්ථනා කරනවා. අනිවාර්යෙන්. විනු මේ ඔයා මියුසික් වීඩියෝ කීයකට විතර රංගපාලා තියෙනවද? එහෙම අංක වශයෙන් නම් මතක නැහැ. නමුත් මම මෙතෙක් රංගපාපු ඒවායින් නම් ආයෙත් හඬන්න සින්දු ගොඩක් ප්‍රසිද්ධ වුණා. මේ දිල්ෂාන්ගේ මියුසික් වීඩියෝ එකේ ප්‍රධාන චරිතය රංගපාන්නේ විනු සිල්වර්ධන. ඒ මියුසික් වීඩියෝ එක මොකක්ද කියලා ඔබ දැන් බල ඇති මේ අනේ පෙන්වන්න නැත්තේ ඇයි මේ කියලා අපි මේ මියුසික් වීඩියෝ එක නරඹන්න මේ මොකද. සුපුරුදු සෙනෙහස දුරක ගිහිල්ලා නුපුරුදු තනිකම හිතට ඇවිල්ලා මට වද දෙනවා මතකය විදින් නුබවම ඕනෙමලු නුබ යලි ඕනෙමලු සෙවනැල්ලම වාගේලු සුපුරුදු සෙනෙහස දුරක ගිහිල්ලා නුපුරුදු තනිකම හිතට ඇවිල්ලා මට වද දෙනවා මතකය විදින් නුබවම ඕනෙමලු නුබ යලි ඕනෙමලු සෙවනැල්ලම වාගේලු අපමණ පැතුමන් සිතේ සිරවෙලා අහසත් සඳතරු ළඟදි ගොළු වෙලා මතකද අපි උන්නා සඳතරු ගැන දියුරා මතකද අපි උන්නා සඳතරු ගැන දියුරා නුබවම ඕනෙලු නුබ යලි ඕනෙමලු
නම් හරිමම පුදුමයි එන්නද මම දුවලා ඉන්නට ළඟට වෙලා එන්නද මම දුවලා ඉන්නට ළඟට වෙලා නුඹවම ඕනේලු නුඹ යලි ඕනෙමලු සුපුරුදු සෙනෙහස දුරට ගිහිල්ලා නුපුරුදු තනිකම හිතට ඇවිල්ලා මට වද දෙනවා මතකය විදින් නුඹවම ඕනෙමලු නුඹ යලි ඕනෙමලු සෙවනැල්ලම වාගේලු සුපුරුදු සෙනෙහස දුරට ගිහිල්ලා නුපුරුදු තනිකම හිතට ඇවිල්ලා මට වද දෙනවා මතකය විදින් නුඹවම ඕනෙමලු